ආයුබෝවන් යාළුවනේ, මේ වීඩියෝ පුළුවන් තරම් ෂෙයා කරන්න, ජනාධිපතිතුමාට යනකල් ෂෙයා කරන්න. මුලින්ම මම මේ කියන්න ගත්තේ මේ තියෙන්නේ ඇත්තටම උත්තර ඔක්කොම පිටිය දඹයායේ හදලා තියෙන මේ උදා ගම්මානයක්. මේක ගෙවල් මෙතන ඇතුළ හදලා තියෙන 38ක්. මේවා මේ ගෙවල් ඇවිල්ලා මේ සජිත් ප්‍රේමදාස මහත්තයා හදලා දුන්න ගෙවල් 2021 මේ ගෙවල් තාම දැන් අවුරුදු පහක් නෙමෙයි, අවුරුදු ඔව් පහක් විතර, දැන් පහකට විතර වැඩි. ඒත් කවුරුත් මේවා තාම හදලා මේ පදිංචි වෙලා ආවේ නෑ. පදිංචි වෙන්න ඇවිල්ලා නෑ. මොකද මේකට ලක්ෂ 7ක ණය මුදලක් විදියට මේ තමයි දුන්නේ. ඒ වුණාට ණය මුදලෙන් ලක්ෂ 1.5ක් කොයි ගාණක් තමයි හම්බුනේ. එතකොට මං කියන්න ගත්තේ මේ ගෙවල් අපරාධ මෙහෙම මේ කෙලා වැවිලා මේ මේ වෙලා යනවා, මේ සරුසාරුව මේ බෝග ඇදෙන පසක්. ඉතින් මේ දැන් මේ වෙලාවේ අසරණ වෙලා ඉන්න මිනිස්සුන්ට නාය ගිහිල්ලා මේ වෙලාව උපද්‍රව ඇවිල්ලා අසරණ වෙලා ඉන්න කට්ටියට මේ වගේ මොකක් හරි මේ හානියක් වෙන විදිහේ මේ ක්‍රියාපිළිවෙතක් මේවා කරලා ඒකට තියෙන මේක ලබා දෙන්න පුළුවන් වුණොත් ගොඩක් වටිනවා කියලා හිතලා තමයි මම මේක දැම්මේ. මේවට මේ හැම මේකටම අයිති මිනිස්සු ඉන්නවා. ඒ කට්ටිය ඒක මේ කට්ටිය තාම ලක්ෂ 1.5කට අමතරව තව මුදල් වියදම් කරලා තමයි මේවා හදලා තියෙන්නේ. ඉතින් මේවා මේ වුණාට කවුරු පදිංචි වෙන්න කියන්න මේකට සාධාරණ විදියක් කරලා අවතන් වෙලා ඉන්න කට්ටියට පුළුවන් නම් බලධාරීන්ගේ අවධානය යොමු කරලා ගෙවල් නැති කට්ටියට ගෙවල් මේ වගේ ලබලා දෙන්න කියලා ඉල්ල තමයි කියන්න තියෙන්නේ. මොකද මේ අපරාධ මහා විනාශයක් මේවා මේ මෙහෙම විනාශ වෙලා එනවා කැලේට මෙහා වෙලා. ඒක හන්දා දන්න කවුරු හරි ඉන්නවා නම් වැදගත් වෙන කෙනෙක් ඉන්නවා නම් ෂෙයා කරන්න.